මේ දිනවල පැවැත්වෙන පාකිස්තාන සුපර් ලීග් ක්‍රිකට් තරඟාවලියට ශ්‍රී ලංකාවෙන් ක්‍රීඩකයන් කිහිප දෙනෙකුම සහභාගී වී සිටිනවා. ඒ අතර සිටින ප්‍රබල පිටිකරු කුසල් මෙන්ඩිස් මෙවර පෙෂාවර් සල්මි කණ්ඩායම වෙනුවෙන් ක්‍රීඩා කරනු ලබනවා. මේ වන විට මෙවර තරඟාවලියේ වැඩිම ලකුණුලාභියා බවට පත්වීමට කුසල් මෙන්ඩිස් සමත් වී සිටින අතර ඔහු මේ තාක් ඉනිම් 6ක් තුළ ලකුණු 330ක් ලබා සිටිනවා. ඒ සාමාන්‍ය ලකුණු 55ක් හා ප්‍රහාරාත්මක වේගය 170කට ඉහළ තබා ගනිමින්. කරච්චි කිංස් කණ්ඩායමට එරෙහිව ලකුණු 109ක්ද, මුල්තාන් සුල්තාන් කණ්ඩායමට එරෙහිව ලකුණු 68ක්ද, ලාහෝර් කණ්ඩායමට එරෙහිව ලකුණු 74ක්ද ලබා ගැනීමට කුසල් මෙන්ඩිස් සමත්කම් දක්වනවා. තවද කරච්චි කිංස් කණ්ඩායමට එරෙහිව පාකිස්තාන සුපර් ලීග් ක්‍රිකට් තරඟාවලිය ඉතිහාසයේදී ඕනෑම කඩුල්ලකට එක් කරන ලද ඉහළම ලකුණු සම්බන්ධතාවය ලබා ගැනීමට කුසල් මෙන්ඩිස් සහ බාබර් අසාම් සමත්කම් දක්වනවා.